අර ෆෙම් ටිප්ස් නාලිකාව හා සම්බන්ධ වුණු ඔයාලා හැමෝම ඉතාමත් ආදරෙන් පිළිගන්නවා මේ වීඩියෝ එක බලන්න ආපු හැම කෙනෙකුම. ඉතින් පොරොන්දු වෙන විදිහටම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කම්බිනේෂන් ස්කින් ටයිප් එක ගැන. ඉතින් කලින් වීඩියෝස් වල අපි කතා කරා නෝමල් ස්කින් ටයිප් එක ගැන, ඩ්‍රයි ස්කින් ගැන, ඔයිලි ස්කින් ගැන, සෙන්සිටිව් ස්කින් ගැන. එතකොට දැන් මේ අවසානම ස්කින් ටයිප් එක ගැන තමයි කතා කරන්න යන්නේ, කම්බිනේෂන් ස්කින් ටයිප් එක. ඒ කියන්නේ මිශ්‍ර සම ගැන තමයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ස්කින් ටයිප්ස් නම් ඇත්තටම ගොඩාක් තියෙනවා. නමුත් බහුලව අපිට දකින්න ලැබෙන්නේ නෝමල් ස්කින් ටයිප් එක, ඩ්‍රයි ස්කින් ටයිප් එකයි, ඔයිලි ස්කින් ටයිප් එකයි. මේ අතරතුර මිශ්‍ර සමකුත් කෙනෙක්ට තියෙන්න පුළුවන්. ඒ කියන්නේ කම්බිනේෂන් ස්කින් ටයිප් එකකුත් තියෙන්න පුළුවන්. ඒ වගේම සෙන්සිටිව් ස්කින් ටයිප් එක තියෙන අයත් ඉන්න නිසා මම මේ පහම වර්ග කරලා ඔයාලට වෙන වෙනම වීඩියෝස් කරලා පැහැදිලි කරන්න තීරණය කරේ. එතකොට මේ තමයි අවසානම ස්කින් ටයිප් එක මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අනිත් ස්කින් ටයිප්ස් වලට යන්නේ, මොකද මේන්ලි අපිට දකින්න ලැබෙන්නේ මේ ස්කින් ටයිප්ස් විතරයි. ඉතින් අනිත් ඔක්කොම ආවොත් එන්නේ අර ස්කින් ටයිප්ස් වල සබ් ස්කින් ටයිප්ස් නිසා. ඉතින් ඔයාලට විශේෂයෙන්ම ප්‍රොඩක්ට් එකක් ගන්නකොට දැනගන්න ඕනේ ඔයාලගේ ස්කින් එක නෝමල්ද, ඩ්‍රයිද, ඔයිලිද, නැත්නම් කම්බිනේෂන්ද, සෙන්සිටිව්ද කියන එක විතරයි. ඉතින් අනිත් ස්කින් ටයිප්ස් අදාළ වෙන්නේ නැහැ. ඒ නිසයි මම අනිත් ස්කින් ටයිප්ස් ගැන කතා කරන්නේ නැත්තේ. ඔව්, දැන් ඒ දේවල් අපිට අදාළ නැහැ. ඔව්, ඒ දේවල් ඔයාලා බලුවේ නැත්තම්, කියන්නේ මම කලින් කතා කරපු ස්කින් ටයිප්ස් වල වීඩියෝස් බලුවේ නැත්තම් මේ වීඩියෝ එකේ උඩ මම ෂෙයා කරලා තියෙනවා. ඒ කියන්නේ මම ටැග් කරලා තියෙනවා, පින් කරලා තියෙනවා මේ වීඩියෝස්. ඔයාලට පේනවා ඇති එක්ස්ලමේෂන් මාක් එකක්. ඔයාලට ඒක ක්ලික් කරලා ඒ වීඩියෝස් ටික බලා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් වීඩියෝ එකේ එන්න එකේදී වීඩියෝස් තුනක් විතර වගේ මම ටැග් කරලා තියෙනවා මේ ස්කින් ටයිප්ස් ගැන තියෙන වීඩියෝස්. ඉතින් ඔයාලට ඒ වීඩියෝස් බලන්න පුළුවන්. ඔයාලගේ ස්කින් ටයිප් එක කම්බිනේෂන් නෙමෙයි නම් වෙන ස්කින් ටයිප් එකක් කියලා හිතනවා නම් කෝකද ඔයාලට ගැලපෙන එක කියලා ඔයාලට ඒ වීඩියෝස් බලලා තීරණය කරගන්න පුළුවන්. ඔව්, තවත් වැඩි විස්තර මේ ගැන කතා නොකර අපි කම්බිනේෂන් ස්කින් ටයිප් එක කියන්නේ මොකද්ද කියලා කතා කරමු. මොකද වීඩියෝ එක දිග්ගස්සන්න ඕනේ නැති නිසා. ඔව්, ඇත්තටම කම්බිනේෂන් ස්කින් ටයිප් එක කියන්නේ හඳුනා ගන්න ඉතාමත් ලේසි. මිශ්‍ර සමක් කියද්දී ඕනම කෙනෙකුට දන්නවා මේක මොකක් හරි සම වර්ග දෙකක් එකතු වෙලා හැදිච්ච සමක් තමයි කියලා. ඔව්, ඒක තේරුම් ගන්න පුළුවන්. දෙකක් නෙමෙයි, මිශ්‍ර කියද්දී ගොඩක් කියලා හිතන. ඔව්, ප්‍රධාන වශයෙන්ම ගත්තොත් ස්කින් ටයිප්ස් දෙකක් එකතු වෙලා හැදෙන ස්කින් එකකට තමයි අපි කම්බිනේෂන් ස්කින් කියලා කියන්නේ. කම්බිනේෂන් ස්කින් එකක ලක්ෂණ වෙන්නේ මෙහෙමයි. ටී සෝන් ඒරියා එක ගොඩක් දුරට කම්බිනේෂන් ස්කින් ටයිප් එකක් තියෙන කෙනෙක්ගේ ඔයිලි. ඒ කියන්නේ ටී සෝන් ඒරියා කියන්නේ නළල, නහය, ඒ වගේම චින් ඒරියා එක. මේ ඒරියා එක ගත්තොත් මේ ඒරියා එකට තමයි අපි ටී සෝන් කියලා කියන්නේ. ටී සෝන් ඒරියා එක ඔයිලි. එතකොට අපේ චීක් ඒරියා එක ගත්තොත් සමහරක් අයගේ නෝමල් තියෙන්න පුළුවන්, සමහරක් අයගේ ඩ්‍රයි තියෙන්න පුළුවන්. කම්බිනේෂන් ස්කින් ටයිප් එකක් තියෙන කෙනෙක්ගේ මේ මූණේ මේ ස්කින් ටයිප්ස් වර්ග දෙකම අපිට දකින්න ලැබෙනවා. ඒ කියන්නේ ටී සෝන් ඒරියා එක ඔයිලි වෙලා චීක් ඒරියා එක ඩ්‍රයි හරි නෝමල් විදියට හරි අපිට දකින්න පුළුවන්. මේ ස්කින් ටයිප් එකට තමයි අපි කම්බිනේෂන් ස්කින් ටයිප් එක කියලා කියන්නේ. ඒතර මේ ස්කින් ටයිප් එකට ප්‍රොඩක්ට්ස් තෝරගන්නකොට ඉතාමත් පරිස්සමින් තෝරගන්න වෙනවා. මොකද එක ඒරියා එකක් අපේ ඩ්‍රයි. එතකොට එක ඒරියාක අපේ ඔයිලි. එතකොට අපි ඔයිලි ස්කින් එකට තියෙන ප්‍රොඩක්ට් එකක් අරගෙන යූස් කරොත් සමහරක් වෙලාවට ෆුල් කියන්නේ ටී සෝන් ඒරියා එකේ ඔයිල් එක කන්ට්‍රෝල් වුණාට චීක් ඒරියා එක අපේ ගොඩක් ඩ්‍රයි වෙන්න පුළුවන්. මොකද අපිට තියෙන කම්බිනේෂන් ස්කින් ටයිප් එකක් නිසා. ඉතින් ප්‍රොඩක්ට්ස් තෝරගන්නකොට හරිම පරිස්සමෙන් තෝරගන්න ඕනේ. කම්බිනේෂන් ස්කින් ටයිප් එකකටම තියෙන ප්‍රොඩක්ට්ස් තෝරගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මම නම් ඇත්තටම වෙළඳපොලේ ගොඩක් කම්බිනේෂන් ස්කින් ටයිප් එකකට ගිහලා අවු ප්‍රොඩක්ට්ස් දැකලා නැහැ. ඒ නිසා ඔයාලට පුළුවන් ඕල් ස්කින් ටයිප් එකකට වගේ යන්න. නමුත් ඔරිෆ්ලේම් නිෂ්පාදන ගැන අපි කතා කරොත්, ඔරිෆ්ලේම් නිෂ්පාදන වල නම් ඔකටිට කම්බිනේෂන් ස්කින් ටයිප් එකක් තියෙනවා නම් කම්බිනේෂන් ස්කින් ටයිප් එකකට හරියන ප්‍රොඩක්ට්ස් වෙනම මිලදී ගන්න පුළුවන්. එතකොට කම්බිනේෂන් ස්කින් ටයිප් එකක් තියෙන කෙනෙක් ගන්න ඕන ප්‍රොඩක්ට්ස් වර්ග මොනවාද ඔරිෆ්ලේම් එකේ? ඔව්, මම ඒ ගැන පෙන්වන්නයි යන්නේ. සුපුරුදු පරිදි කලින් වීඩියෝස් වල පෙන්වුවා වගේම මම කැටලොග් එකේ ඔයාලට ඒව පෙන්වන්න. එතකොට ෆස්ට්ලි අපිට යූස් කරන්න පුළුවන් කම්බිනේෂන් ස්කින් ටයිප් එකක් තියෙන කෙනෙක්ට, ගොඩක් යං ඒජ් එක, එතකොට ප්‍රයිස් එක අඩුවෙන් වගේ බලන කෙනෙක්ට ඇලෝවේරා රේන්ජ් එක යූස් කරන්න පුළුවන්. මේක නෝමල්ට කම්බිනේෂන් තියෙන ස්කින් ටයිප්ස් වලට යූස් කරන්න පුළුවන්. කලින් මම සෙන්සිටිව් ස්කින් එකටත් පුළුවන් කියලා කිව්වා. මොකද ඇලෝවේරා කියන්නේ හීලින් ඉන්ග්‍රීඩියන්ට් එකක් නිසා. ඔව්, ඔයාලා නෝමල් ස්කින් ටයිප් එකක් තිබුණත්, කම්බිනේෂන් ස්කින් ටයිප් එකක් තිබුණත් ඔයාලට මේ රේන්ජ් එක යූස් කරන්න පුළුවන්. මේ තියෙන්නේ ලව් නේචර් ඔරිෆ්ලේම් එකේ ඇරෝ ඇලෝවේරා රේන්ජ් එක. මේකේ මේ තියෙන්නේ ක්ලෙන්සර් එකයි ටෝනර් එකයි.
මේකේ ජෙල් ක්‍රීම් එකක් එනවා ඒක ඔයාලට day and night දෙකටම යූස් කරන්න පුළුවන් නමුත් day එකට මම සජෙස් කරන්නේ day එකට ඔයාලට sun lotion එකට වගේ යන්න පුළුවන් නම් හොඳයි මොකද මේකේ SPF factor එක නැහැ ඒ නිසා ඉතින් ඒ නිසා ගොඩක් මේක සුදුසු වෙන්නේ රාත්‍රී කාලයට ඒ lotion එක එතකොට ඊළඟට අපිට යූස් කරන්න පුළුවන් ඔයාලට මේ range එක bright sublime මේක ටිකක් premium range එකක් price එක ටිකක් වැඩි නමුත් මේ range එක ගොඩක් දුරට normal to combination skin type එකක් තියෙන කෙනෙක්ට ගැලපෙනවා normal skin type එකක් හරි dry skin type එකක් තියෙන කෙනෙක්ට නම් මේ range එක ගොඩක් superb නමුත් ඔයාගේ ගොඩක් oily නැත්තම් ඔයාගේ skin එක ගොඩක් oily නැත්තම් ඔයාට පුළුවන් bright sublime range එකට යන්න සාමාන්‍ය දුරට combination skin type එකක් නම් ඔයාට තියෙන්නේ ඔයාට පුළුවන් මේ range එකට යන්න ඉතින් මේ ranges දෙක තමයි mainly ඔයාලට combination skin type එකක් තියෙනවා නම් දකින් ලැබෙන්නේ ඔව් aloe vera range එකේ gel cream එක දැකලා නැත්තම් මම මේ gel cream එක පෙන්නන්නම් මෙන්න මේ තියෙන්නේ gel cream එක මේ අන්තිමටම තියෙන්නේ මේක තමයි මේ gel cream එක මේව තමයි combination skin type එකට තියෙන products all skin types එකට තියෙන products ඕනම එකක් වලට combination skin type එක තියෙනවා නම් භාවිතා කරන්න පුළුවන් නමුත් අර skin type එකට අදාළම product එකට යනවා නම් ඔයාලට ලබා ගන්න results ගොඩක් ඉක්මනින් ලබා ගන්න පුළුවන් ඒකයි ඒකේ තියෙන වෙනස ඉතින් අදට මම මේ වීඩියෝ එක අවසන් කරනවා මොකද මේ වීඩියෝ එකෙන් මට කතා කරන්න තියෙන එච්චරයි skin types categorize කරන එක විතරයි මේ වීඩියෝ එකෙන් කරන්නේ එතකොට ඊළඟට අපි ඊළඟ දවසේ ඊළඟ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ හැම කෙනෙක්ම ගොඩක් ආස කරන ඒ වගේම ගොඩක් දෙනෙක් මගෙන් රික්වෙස්ට් කරපු මම පොඩ්ඩක් කල් ගත්ත මාතෘකාවක් ඒ කියන්නේ ගොඩ දෙනෙක් මට මෙසේජ් කරලා කෝල් කරලා ඊමේල් කරලා අහන ප්‍රශ්නයක් තමයි whitening remedies ගැන whitening cream තියෙනවද මොනවද හොඳ whitening cream අපිට මොනවද natural whitening වලට පාවිතා කරන්න පුළුවන් දේවල් මේ ප්‍රශ්න මට හැමදාම කට්ටිය අහනවා දවසින් දවස අහනවා ඒකේ අඩුවක් නැහැ ගොඩක් අපේ ලාංකික කට්ටිය interest වෙලා ඉන්න දෙයක් තමයි whitening whitening කියන දේ ගැන whitening කියන දේ ගැන කලින් වීඩියෝ එකක් කරා නමුත් ඊළඟටත් මම ආයේ whitening කියන්නේ මොකද්ද කියන දේ ගැන මේ කතා කරන්න යන්නේ සුදු වෙන්න මොනවද කරන්න පුළුවන් දේවල් ඉතින් ඒ ගැන ඉස්සරහට ගොඩක් ටිප්ස් තියෙන ගොඩක් වීඩියෝස් මම කරනවා කැටගරයිස් කරලා ඉතින් whitening number 1 වීඩියෝ එක තමයි ඊළඟ වීඩියෝ එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඉතින් දිගටම රැඳිලා ඉන්න කියලා හැම කෙනෙක්ටම ආරාධනා කරන්න කැමතියි ඒ වගේම මේ වීඩියෝ එක අද වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් වුණා කියලා හිතනවනම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට ලයික් කරන්න ඒ වගේම මේ වීඩියෝ එක ෂෙයා කරන්න ඩවුන්ලෝඩ් කරන්න නෙමෙයි ෂෙයා කරන්න ෂෙයා කරලා ඔයාලගේ මිතුරන්වත් දැනුවත් කරන්න ඒ වගේම තාමත් මගේ channel එකට subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම channel එකට subscribe කරන්න එතකොට ඉදිරියේදී කරන වීඩියෝස් ඔයාලට මිස් නොකර බලන්න පුළුවන් subscribe කරාට පස්සේ bell icon එකත් click කරන්න එතකොට හැම වීඩියෝ එකම notification එකක් ඔයාලට ලැබෙන නිසා ඔයාලට ගොඩක් වීඩියෝස් අතපසු වෙන්න තියෙන chance එක අඩුයි ඒ වගේම මේ වීඩියෝ එකේ මොන හරි අඩුපාඩුවක් දැක්කනම් ඉදිරියේදී කතා කරන්න ඕන මාතෘකා ගැන ඔයාලට මොන හරි suggestions තියෙනවා නම් ඒ හැම දෙයක්ම ඔයාලට පුළුවන් comment section එකේ comment කරන්න. ඒ වගේම Oriflame නිෂ්පාදන මිලදී ගන්නත් Oriflame නිෂ්පාදන ගැන තව වැඩි විස්තර දැනගන්නත් අවශ්‍ය නම් ඔයාලට පුළුවන් description box එකේ තියෙනවා මගේ හැම social media එකම link එක. ඉතින් ඒ social media හරහා ඔයාලට පුළුවන් කතා කරලා මගෙන් ඒ ගැන වැඩි විස්තර දැනගන්න. ඒ වගේම මම Oriflame page එකක් run කරනවා Facebook එකේ Oriflame Cosmetics කියන නමින්. ඉතින් මේ page එකත් එක්කත් ඔයාලට එකතු වෙන්න අවස්ථාව තියෙනවා. ඉතින් තවත් එක දවසක තවත් හොඳ වීඩියෝ එකක් අරගෙන ඉන්න බලාපොරොත්තු වෙමි. අදට මම සමුගන්න ඔයාලා හැමෝම ආදරය කරන මම ලක්ෂි.